මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ කොහොමද Windows 11 official download එක ගන්න සහ ඒක අපි bootable USB එකක් හරි DVD එකක් හරි create කරගන්න කියලා. මේකෙදී ඔයාලා මුලින්ම යන්න ඕනි browser එක click කරලා type කරන්න Windows 11 download කියලා. මේක click කරාට පස්සේ ඔයාලට මේ ads වලට යටින් එනවා කෙලින්ම download Windows 11 official web page එක. මේකට ගියාට පස්සේ ඔයාලට පේන්නේ මේකේ අන්තිම update එක Windows 11 2022 update 22H2 update එක ඇවිල්ලා තියෙන්නේ. මේක අපිට direct ම download කරගන්න පුළුවන්. මේකෙදි options තුනක් දීලා තියෙනවා. options තුනක් තියෙනවා. first option එක දීලා තියෙනවා Windows 11 installation assistant පාවිච්චි කරලා අපිට install කරගන්න පුළුවන්. ඔයාලා currently use කරන Windows 10 මේ installation assistant පාවිච්චි කරලා කෙලින්ම Windows 11 update එක latest update එක ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා format කරලා Windows install කරනවා නම් bootable USB එකක් හරි DVD එකක් හරි තියෙන්න ඕන. එතෙන්දී ඔයාලට මේ create Windows 11 installation media කියන එක option එක use කරන්න පුළුවන්. මේ tool එක පාවිච්චි කරලා bootable USB එකක් හරි DVD එකක් හරි create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන method එකක් Rupus වගේ tool එකක් use කරලා official විදියට install කරනවා නම් ඒ කියන්නේ පරණ PC එකට වගේ install කරනවා නම් ඔයාලට පුළුවන් මෙතනින් කෙලින්ම ISO file එක download කරගන්න. ISO එක අරගෙන කොහොමද කරන්න කියලා මම කලින් වීඩියෝ එක දාලා තියෙනවා. ඒක link එක මම මෙතන දාන්නම්. ඔයාලා ඒක through ගිහිල්ලා ඔය පරණ Windows 7 generation 6 generation 5th generation වගේ පරණ PC එකකට install කරගන්න පුළුවන්. දැන් මම කියලා දෙන්නම් කෙලින්ම officially format කරලා install කරගන්න අවශ්‍ය වෙන USB device එක bootable USB device එක create කරගන්න විදිය. මේකෙදි කෙලින්ම ඔයාලට මෙතන download now click කරලා media creation tool එක download කරගන්න පුළුවන්. මේක ඊට පස්සේ ඔයාලා run කරන්න. run කරාට පස්සේ මෙතන license agreement එක එනවා. මේක accept කරන්න. ඊට පස්සේ එනවා language එක select කරන්න. ඊට පස්සේ edition එක select කරන්න. මේ දෙක අපිට select කරන්න දෙන්නේ නැහැ. මෙන්න මෙතන option එකේ tick එක අයින් කරාම language එක මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ edition එක මාරු කරන්න පුළුවන්. උනාට ඒ උනාට මෙතන edition එකයි තියෙන්නේ. මොකද දැන් 64 bit edition එක විතරයි දෙන්නේ. ඒක නිසා අපිට කෙලින්ම Windows ඒක නිසා අපිට කෙලින්ම මෙතන next කරන්න පුළුවන්. next කරාට පස්සේ අහනවා කෙලින්ම මෙතනත් ඕනනම් ISO file එකක් create කරගන්න පුළුවන්. DVD එකකට burn කරනවා නම් DVD drive දැන් අලුත් PC වල laptops වල එන්නේ නැති නිසා ගොඩක් වෙලාවට USB through තමයි installation එක කරන්නේ. එතකොට ඔයාලට 8GB minimum 8GB තියෙන USB flash drive එකක් ඕනි. ඒක ඔයාලට PC එකට connect කරලා නම් තියෙන්නේ මේ option එක select කරලා කෙලින්ම next කරන්න පුළුවන්. next කරාට පස්සේ ඔයාගේ PC එකට connect කරපු USB drive එක පෙන්නනවා. දැන් මම pen drive එකක් connect කරලා තියෙන්නේ. එතකොට ඔයාලට මෙතන ඒක select කරලා next කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මේක Windows 11 download වෙනවා. download වෙලා කෙලින්ම bootable විදියට pen drive එක create වෙනවා. ඊළඟට ඔයාලට මේ වගේ message එකක් එනවා pen drive එක format කරනවා කියලා. මොකද ඔයාගේ අත්‍යවශ්‍ය data මොනවා හරි තියෙනම් backup කරගන්න පුළුවන්. මේ step එකේදී completelyම format වෙලා යනවා. ඒක ඔයාලට format disk දීලා continue කරගෙන යන්න පුළුවන්. මේකෙදී NTFS වලින් format කරන්න ඕනි.
මේ විදිහට ඔයාගේ bootable USB device එක create වෙලා finalize වුණාට පස්සේ finish කියලා මෙතනින් අපිට මේ window එක close කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ normal method එකට ඔයාගේ computer එක restart කරලා boot menu එකෙන් USB drive එක select කරලා install කරගෙන යන්න පුළුවන්. දැන් ඔයාගේ USB device එක ඔයාගේ computer එකට connect කරගන්න ඕනි. දැන් ඔයාගේ computer එක restart කරගන්න ඕනි. restart කරගෙන ඔයාගේ brand logo එක කියන්නේ app එකේ වාගේ logo එක එනකොටම ආට boot menu එක select කරගන්න පුළුවන්. සාමාන්‍ය ලැප් වල F12 F9 වගේ තමයි boot option එක එන්නේ. ඒක click කරපු ගමන් ඔයාලට පුළුවන් boot menu එකට යන්න. boot menu එකේ මේ වගේ ඔයාලට දිස්සනවා. boot menu එකේ ඔයාලට USB hard select කරලා pen එකෙන් boot කරගන්න පුළුවන්. ඊට පස්සේ normally Windows 11 logo එකත් එක්ක boot menu එක එනවා. installation process එකට යනවා. අපි ඊළඟට බලමු කොහොමද installation process එක continue කරගෙන යන්නේ කියලා. boot වුණාට පස්සේ ඔයාලට මේ වගේ language එක select කරන්න option එකක් එනවා. ඒ වගේම keyboard layout එක select කරන්න. මේක default ගන්නේ US keyboard layout එකයි language එකයි. මම ඒක ඒ විදිහටම continue කරනවා. ඊට පස්සේ install now click කරන්න පුළුවන්. ඊට පස්සේ activate windows කියලා window එකක් එනවා. මෙතෙන්දී ඔයාලට product key එකක් තියෙනවා. generic product key එකක්. ඒ කියන්නේ home නැත්නම් pro education ඒකට අදාළ මොන හරි product key එකක් තියෙනවා මෙතන දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට I don't have product key කියලා මේ step එක skip කරලා යන්න පුළුවන්. skip කරලා ගියාට පස්සේ product key එක නැති නිසා ඔයාගෙන් අහනවා මොන edition එකද install කරන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් OEM key එකක් ඔයාගේ computer එකට දාලා තියෙනම් මේ steps ටික අහන්නේ නැහැ. කෙලින්ම home OEM එකක් තිබ්බොත් home install වෙනවා. pro එකක් තිබ්බොත් pro install වෙනවා. මෙතෙන්දී ඉතින් සාමාන්‍යයෙන් Windows 11 pro තමයි install කරන්නේ. මේක අපිට select කරලා install කරගන්න පුළුවන්. ඊට අමතරව home education pro n pro education Windows 11 pro workstation වගේ ඔක්කොම editions ටික මේකේ දීලා තියෙනවා. Enterprise edition එක දැන් වෙනම එන්නේ. Enterprise edition එක කලින් නම් Windows 10 එකේ නම් ඒ ISO එකේම ආවා. නමුත් 11 එකේදී Windows 11 Enterprise කියන edition එක අයින් කරලා තියෙනවා. තව දෙයක් තමයි Windows 11 Pro workstation එක අපිට use කරන්න පුළුවන් RAM එක 64ට වඩා වැඩි PC එකක. දැන් මම මේ computer එකට Windows 11 Pro select කරලා continue කරගන්නවා. ඊට පස්සේ license agreement එක එනවා. මේක accept කරන්න. accept කරලා continue කරන්න. ඊට පස්සේ මෙතන upgrade කරන්න අහනවා. ඊට පස්සේ custom installation එකක් අහනවා. upgrade කරන්න යන්න හැමම මෙතෙන්දී මම මුලින් ඉඳලා custom installation එකකට යනවා. ඊළඟ step එකේදී ඔයාලට hard disk එක වෙන්න ඕන. hard disk එකේ කොච්චර space එකක් තියෙනවද install කරගන්න සහ partition කරන්න ඕන නම් අපිට මෙතෙන්දී partition create කරගන්න පුළුවන්. මම මෙතන empty hard disk එකක් තියෙන්නේ. මම මේක create කරගන්නවා. එක partition එකක්. මෙතෙන්දී partition එකක් create කරන්න දුන්නම මෙන්න මේ වගේ system partition එකකුයි boot files ටික තියාගන්න තව partition එකක් create වෙනවා. අනිවාර්යෙන් මේ දෙක මේ විදිහට පෙන්නයි. ඊට අමතරව අපේ primary partition එක මේ විදිහට පෙන්නයි. ඔයාලට ඒක select කරලා continue කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට installation process එක continue වෙගෙන යනවා. ඊට පස්සේ ඔයාගේ computer එක මේ විදිහට restart වෙනවා. සාමාන්‍යයෙන් මේ setup එකේ ඔයාගේ computer එක කීප සැරයක් restart වෙයි. අවශ්‍ය විදිහට මේ setup එක install වෙන්න. ඊට පස්සේ ඔයාලගේ මේ විදිහට first installation එකෙන් පස්සේ second step එකට එනවා. second step එකේදී ඔයාලට country එක select කරන්න. මම මෙතන region එක United States අරන් තියෙන එක default yes කරනවා.
US කීබෝඩ් ලේඅවුට් එක මොකද මම යස් කරන්න US ලේඅවුට් එක හිද මම එකත් යස් කරනවා ඇඩිෂනල් ලේඅවුට්ස් කීබෝඩ් ලේඅවුට් අහනවා එක ස්කිප් කරන්න පුළුවන් ඊට පස්සේ මේ ස්ටෙප් එකේදී ඩිවයිස් එකට නේම් එකක් අහනවා ඒකට ඔයාලට කැමති නේම් එකක් දෙන්න පුළුවන් මේ ස්ටෙප් එකේ දිහානවා ඊට පස්සේ ඔයාගේ කම්පියුටර් එක යූස් කරන්න පර්සනල් යූස්ද නැත්නම් වර්ක්ස් ප්ලේස් හරි ස්කූල් ඩිවයිස් එකක් විදියටද කියලා මේකෙදි පර්සනල් යූස් normal laptop එකක් නම් personal use එකක් විදියට select කරලා continue කරගන්න පුළුවන්. ඊළඟ step එකේදී ආයි නැවතත් අහනවා Microsoft account එකක්. Microsoft account එකක් මේකෙදී ඔයාගේ තියෙන Microsoft account එකක් use කරන්න පුළුවන් Outlook හරි Hotmail එකක් හරි. මේ step එකේදී අලුත්ම Microsoft account එකක් දුන්නොත් එන්නේ නැහැ. නමුත් ඔයා කලින් ඔයාගේ Windows 10 computer එක හරි 11 එක හරි use කරපු Microsoft account එකක් login කරොත් ඒකේ backup එකක් ඔයා OneDrive එකේ save කරලා තියෙනම් ඒක restore කරන්න අහනවා. එහෙම නැත්නම් continue කරගෙන යන්න පුළුවන්. මෙතන view options ගිහිල්ලා බලන්න පුළුවන් restore කරගන්න පුළුවන්. නැත්නම් setup as a new device දීලා new device එකක් විදියටම setup කරගන්න පුළුවන්. ඊට පස්සේ device pin එකක් create කරන්න කියනවා. මේක password එකට අමතරව pin එකක් දාගන්න පුළුවන්. ඉක්මනින් device එකට access කරන්න. privacy settings අහනවා. ඒකත් ඔයාලට next කරන්න පුළුවන්. ඊට පස්සේ customization experience මේක මොන වගේ වැඩකටද device එක use කරන්නේ කියලා අහනවා. එතකොට ඒ අනුව ඔයාලට ඕන එක කැමති දෙයක් select කරලා accept කරන්න පුළුවන්. ඒ වගේම දැන් Windows 11 update එකේදී ඕනනම් Android device එකක් connect කරගන්න පුළුවන්. මෙතෙන්දී ඕනනම් Android device එකක් තියෙනවා. ඔයාලට මේ QR එක scan කරලා ඒකත් setup කරගෙන connect කරගන්න පුළුවන්. OneDrive backup කරන්නද කියලා අහනවා. ඒකත් ඔයාලට next කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අහනවා ඔයාගේ 365 office package එකත් මෙතනම install කරන්නද කියලා. ඕන මෙතෙන්දී one trial එකක් හම්බ වෙනවා. ඒ trial එක ඕනනම් use කරන්න පුළුවන්. නැත්තම් decline කරගෙන යන්න පුළුවන්. මම නම් මෙතන මේක installation එක අයින් කරගෙන decline දෙනවා. ඒ වගේම 1TB 100GB OneDrive එකකට update කරන්න ගෙවන්න කියනවා $1.19ක් per month. මේක continue කරොත් ඔයාලට card details දීලා මේක active කරන්න ඕනි. ඒකත් මම අවශ්‍ය නැහැ මේ වෙලාවේ. ඒකින්ද decline කරනවා. Windows 11 ගොඩක් කලාවට cloud base තමයි වැඩ කරන්නේ. ඉතින් ඔක්කොම data OneDrive එකත් එක්ක sync වෙනවා. ඒකින්ද ඇත්තටම OneDrive තියෙනවා හොඳයි. නැතුවත් අපිට use කරන්න පුළුවන්. මේ විදිහට ඔක්කොම complete වුණාට පස්සේ final setup එක යනවා. final setup එක විනාඩියක් දෙකක් වගේ ඇතුළත complete වෙලා වාගේ desktop එක load වෙනවා. ඊට පස්සේ ඔයාගේ desktop එක මේ විදිහට load වෙනවා. Windows මෙතනින් completely ඔයාගේ computer එකට Windows 11 install වෙලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් Windows activate කරගන්න. මෙතන activation settings වලට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාගේ Windows active වෙලා තියෙන කියලා. මගේ Windows automatically active වෙලා මොකද මම මේ මගේ Microsoft account එකට මම license කීපයක්ම කලින් device වලට product keys දාලා තියෙනවා. ඒක හින්දා automatically මේ activate වෙලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් genuine key එකක් purchase කරන්න. ඒකේ links ටික මම description එකේ දාලා තියෙනවා. $6කට වගේ key එකක් purchase කරලා activate කරගන්න පුළුවන්.